good morning. කාලයකට පස්සේ අපි පොඩි ගමනක් යන්න හදන්නේ මේ තිබිච්ච වැඩත් එක්ක දිගටම කොහෙවත් යන්න බැරි වුණා. ඒකින්ද අපි අද තීරණය කරා කට්ටියත් එක්ක වෙලා නාන්න යන්න. අපි යනවා දෙදියගල යන්න. අපි එළ දැන් අකුරැස්සේ ඉන්නේ මේ අලුත් පාරේ. මෙතන නැත්නම් කිලෝමීටර් 20ක් වගේ යන්න තියෙනවා අපේ නාන්න යන තැනට යන්න. කියන්නේ දෙදියගලට. අපි ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. අපි යමු. අපි දැන් ඉන්නේ මේ ආරණ්‍යට යන පාරට හැරෙන තැන. දැන් 12 පොඩ්ඩක් පහු වෙලා තියෙන අවුවයි. අපි කන්නත් මොන හරි අරගෙන අපි යමු ඇතුළට ගියන්න නාන්න. ගන්නමු. දෙදියගල පාරේ ආවට පස්සේ මේ ආයි තුම්මන් ඇවිල්ලා එතනින් හරවනවා අපි දකුණු පැත්තට ආරණ්‍ය පාරට. ඒ හරවල එනකොට ආයි හම්බ වෙනවා Y junction එකක්. එතනනුත් තියෙනවා බෝඩ් එකක් ගහලා ආරණ්‍ය පාරට. මේ තියෙන මේ පාරනුත් අපි මේ පාරේ යන්න ඕන. අපි යමු ඉස්සරහට. අපි ආවා මෙතනින් කැලේ ඇතුළට මේ එන්න තියෙන පාර ටිකක් කැඩලා තියෙන කැඩලා කියන්නේ මේ හදන්න ගල් දාලා ඒක සම්පූර්ණයෙන් මේ ගල් ටික ගැලවිලා තියෙන්නේ. ඒකින්ද පොඩ්ඩක් අමාරුයි එන්න. තියෙනවා කෙලින් ක්‍රිස්ටල් ක්ලියර් වෝටර් තියෙන්නේ. මාරම ලස්සනයි. අපේ කුකුලවල් ඉන්න මං අඳුනලා දෙන්නම් අපේ සෙට් එක අදින්න. එයා කලින් දැකලා තියෙද්ද දන්නේ නැහැ. අපේ තමර ලහිරු මල්ලි මේ ඉන්නේ තරුෂ මල්ලි අද බර්ත්ඩේ බෝයි. හැපි බර්ත්ඩේ. thank you. ඊට පස්සේ මේ ඉන්නේ අපේ හිම්සර මේ ඉන්නේ තරිඳු කොහමද මේ රෝල්ස් එක නල්ල බිත්තරයක් ගන්න රුපියල් රෝල්ස් අරන් ආව ඒක බිත්තර නෑ කියලා බයිනවා මේ බිත්තර නෑ මේ තියෙනවා බිත්තර නැති බා බිත්තර නෑ ඩ්‍රෝන් එකේ වල පොඩි ෂොට්ස් ටිකක් ගත්තා මෙතන. ලස්සනයි උඩට කියamba. දැන් වතුරට පයිමු. අපි නාලා ඉවරයි. බඩු ටිකත් පැක් කරගත්ත මේ කට්ටිය ෆොටෝ ගහනවා මෙතන. අපි ෂේප් එකේ පොඩ්ඩක් උඩට ගිහින් බලන්න තමයි හැදුවේ ආරණ්‍ය පැත්තට උඩට යන්න. අපි ගොඩක් පල්ලෙහා ඉන්නේ නැහැ ආරණ්‍යට වැඩිය. උඩට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. අපි බයික් නවත්තපු තැන ඉඳලා මේ උඩ පැත්තට යන්න හදන්නේ. යා දැන් බයික් එක.
අපි දැන් මේ ඉන්නේ දෙදියගල රක්ෂිත වනාන්තරයේ ඇතුලේ. අපි ඇතුල් වුණා ඒකද. දැන් යමු ඉස්සරහට බලන්න. මෙතනින් එහාට යන්න බෑ මේ ආරණ්‍යයට යනවා නම් තමයි යන්න පුළුවන් මෙතනින් එහාට. ඒකින්ද අපි මෙතනින් හරවනවා. හරවගෙන අපි යමු ඔට්ටුවක් ගන්න. බඩේ. කාලා එන්න අපි යනවා. Hai. අපි කොච්චුකුත් කාලා ආවා. දැන් ඉන්නේ පරදුව වේල්ලේ. තව ටික වෙලාවයි යන්න තියෙන අපි ගෙදරට යන්න. එහෙනම් අපි ආයි අලුත් වීඩියෝ එකකින් හමු. Goodbye.